සුබ දවසක් කියලා ඔයාලවද සාදරයෙන් පිළිගන්නවා Madoo Sweet Home YouTube channel එකට. ඉතින් මට හිතුණා අද ඔයාලට කියලා දෙන්න හැමෝම කන්න කැමති රසම රස ඩෝනට් කොහොමද ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් හදන්නත් හරිම ලේසි. මේ ග්ලේස් එක හදන විදිහත් මම අද ඔයාලට කියලා දෙනවා. ඉතින් අපි බලමු අපේ මේ රසම රස ඩෝනට් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරනවා. ඔයාලා තාමත් අපේ channel එකත් එක්ක එකතුනේ නැති කෙනෙක් නම් පහළ තියෙන subscribe button එක click කරලා මේ දැන්ම අපේ channel එකත් එක්ක එකතු වෙන්න. ඉතින් මම අද අරගෙන තියෙනවා පාන් පිට ග්‍රෑම් 320ක්. මට ඇස්නේ කිරි මිලිලීටර් 240ක්. ඔයාලට මේකට ෆ්‍රෙෂ් මිල්ක් ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ගෙදර බොන පිටි කිරි ගන්නත් පුළුවන්. මම අද ගත්තේ ෆ්‍රෙෂ් මිල්ක් රත් කරලා. ඒ වගේම සීනි මේස හැඳි 3ක්, බටර් හෝ මාගරින් මේස හැඳි 2ක්, බිත්තරයක්, ඊස්ට් තේ හැඳි 2ක්, ඒ වගේම ලුණු තේ හැඳි භාගයක්. ඉතින් අපි මුලින්ම කරන්නේ මේ විදිහට කිරි ටික දාගන්නවා. අපි මේ අරන් තියෙන්නේ මද රස්නේ කිරි. නිවිච්ච කිරි ගන්න එපා. ඒ වගේම බිත්තරේ, ඊස්ට්, සීනි, ලුණු. ඊළඟට මේක මේ විදිහට හොඳට කවලම් කරගන්න ඕන. අපි සීනි ටික දී වෙනකන් මේ විදිහට සීනි ටික දී වෙනකන් හොඳට මේක දී කරගත්තට පස්සේ මම දැන් මේකට අපේ පාන් පිටි ටික එකතු කරනවා. ඉතින් අපි මේ විදිහට කවලම් කරගන්න ඕන. ඉතින් ඔයාලගේ පිටිවල ස්වභාවය අනුව මේකට ඕන වෙන පිටි ගතිය අඩු වෙන්නත් පුළුවන් වැඩි වෙන්නත් පුළුවන්. පිටි ටිකක් වැඩි වගේ නම් කිරි චුට්ටක් එකතු කරන්න. ඉතින් මගේ අද පිටි එකේ හැටියට මට පිටි චුට්ටක් මදි වුණා. ඒක නිසා මම අද මේකට තව පිටි මේස හැඳි 2ක් විතර දාගත්තා. ඉතින් මම දැන් කරන්නේ අපේ මේ බටර් ටික මේක මේ විදිහට ගා ගන්නවා. අපි මේක හොඳට කවලම් කරගන්න ඕන. ඉතින් දැන් මේ විදිහට මම මේක මගේ තහඩුවට දාගත්තා. ඉතින් මේ වගේ මතු පිටක් දාගෙන ඉවර වෙලා මේක අපි හොඳට දැන් විනාඩි 10ක් විතර හොඳට සොෆ්ට් වෙනකන් මේක අනන්න ඕන. ඔයාලා දන්නවා ඇති අපි පාන් බනිස් හදනකොට මේ විදිහටම කරනවා. ඉතින් මේ වගේ හොඳට අතේ ඇලෙන්නේ නැති වෙන පදමට හොඳ සොෆ්ට් ඩෝ එකක් ආවට පස්සේ අපි අපේ බෝල් එකට තෙල් ටිකක් දාගෙන හොඳට තෙල් ටික ගා ගන්න ඕන. දැන් අපි මේක හොඳින් වහගෙන පැයක් විතර පෙන්න තියන්න ඕන. මේක මේ විදිහට හොඳට වහලා මේක ඩබල් වෙනකන් තියන්න ඕන. ඉතින් මේ තියෙන්නේ පැයකට පස්සේ අපේ මිශ්‍රණය. ඔයාලට පේනවා ඇති මේක දැන් හොඳට පිපිලා තියෙන්නේ. ඉතින් මම දැන් මේකේ හුලන් ටික මේ විදිහට යවා ගන්නවා. මේක මම දැන් තව විනාඩියක් විතර මේ විදිහට ටිකක් ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට සොෆ්ට් එකට හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ විදිහට බෝලයක් හදාගන්න. මේ වගේ හදාගත්තට පස්සේ මම දැන් මේක මෙතනින් තියනවා. මම මේ තහඩුවේ හොඳට තෙල් ටිකක් ගාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකට තෙල් ටිකක් ගන්න. එහෙම නැත්නම් පිටි ටිකක් ගින්නත් පුළුවන්. ඊට පස්සේ මම මේක මේ විදිහට ටිකක් පැත්ලි කරලා මේ විදිහට ඉන්කල ගහනවා.
ඇඟිල්ලෙන් තමයි මම මෙතනදී සිදුර හදාගන්නේ. ඊළඟට මම ඔයාලට තව විදියක් කියන්නම්. ඒ තමයි අපේ මේ පිටි මෝඩිය මේ විදිහට ටිකක් තද කරලා මේක අඟල් භාගයක් විතර වෙනකම් ඝනකම අඟල් භාගයක් විතර වෙනකම් මේ විදිහට තුනී කරන්න ඕන. ඊළඟට අපි මම අරගෙන තියෙනවා මේ වගේ කප් එකක්. ඉතින් ඔයාලට පුළුවන් කුකී කටර් එකකින් වගේ එකකිනුත් මේක කපා ගන්න. ඉතින් මම දැන් කරන්නේ මේ විදිහට තද කරලා මේ විදිහට කපා ගන්නවා. ඊළඟට මම මේ වගේ නොසල් කප්ල එකක් අරගෙන ඉවර වෙලා මේකේ මැද මේ විදිහට එකකින් කපා ගන්නවා. මම දැන් මේ ටික අයින් කරගන්නවා. මේ ටිකත් මම මේ විදිහට පැත්තකින් තියා ගන්නවා. ඉතින් මම දැන් මේ ටික ආයි පිටි මෝඩියක් විදිහට හදාගෙන ඉවර වෙලා තුනීන් කරගන්නවා. මේ විදිහට තුනී කරගත්තට පස්සේ මම ආයි කලින් විදිහටම අපේ ඩෝනට් ටික හදා ගන්නවා. ඉතින් ඔයාලට පුළුවන් මේ ක්‍රම දෙකෙන් ඔයාලා කැමති ක්‍රමයකට ඔයාලගේ ඩෝනට් ටික හදා ගන්න. ඉතින් මම මේ විදිහට මේ ටික හදාගත්තට පස්සේ මම දැන් මේක විනාඩි 20ක් මේ විදිහට රෙදි කෑල්ලකින් වහලා තියෙනවා. ඉතින් අපි දැන් මේක විනාඩි 20කට පස්සේ තමයි අපි දැන් මේක බදින්න ඕන. ඉතින් අපි අර ටික දැන් පිපෙන තිබ්බ විනාඩි 20 අතරතුරේදී මම අපි දැන් මේ ඩෝනට් වලට ග්ලේස් එක හදා ගන්නවා. ඉතින් අද අපේ ග්ලේස් එකට ඕන වෙන්නේ බොහොම පුංචි ද්‍රව්‍ය ටිකක් තමයි. ඉතින් මම අද මේකට අරගෙන තියෙනවා කුඩු කරගත්ත සීනි ටික. මේ සීනි හොඳටම කුඩු කරගන්න පවුඩර් එකක් විදිහට. ඒ වගේම මේ තියෙන ෆ්‍රෙෂ් මිල්ක් ඔයාලට කැමති නම් මේකට එකතු කරගන්න පුළුවන් වැනිලා. ඉතින් මම දැන් මේකට හදන විදිහම මේක වෙනස් වෙනවා. මම අද හදන්නේ සුදු පාට ග්ලේස් එකයි චොකලට් ග්ලේස් එකයි තමයි. ඉතින් චොකලට් ග්ලේස් එකට අපිට ඕන වෙන්නේ මේ විදිහට කුඩු කරගත්ත සීනි, ඒ වගේම කිරි, ඔයාලට කැමති ප්‍රමාණයක් චොකලට් කුඩු දාගන්න පුළුවන්. ඒ වගේම බටර් තේ හැඳි භාගයකුත් මම මේකට දාගෙන තියෙනවා. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන් මුලින්ම කරන්නේ අපේ මේ සීනි ටිකට මේ විදිහට කිරි චූට්ටක් දාගෙන මේක මේ විදිහට කවලම් කරගන්නවා. කිරි එකපාර ගොඩාක් දාගන්න එපා. කිරි චුට්ට දාලා තමයි අපි මේක හදාගන්න ඕන. ඉතින් ඒ වගේම ඔයාලා හදාගන්න ඩෝනට් ප්‍රමාණය අනුවත් අපි මේ හදාගන්න ග්ලේස් ප්‍රමාණය වෙනස් වෙනවා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් ඔයාලා කැමති ප්‍රමාණයක් සීනි කුඩු කරලා අරගෙන මේ විදිහට හදාගන්න. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී සීනි කුඩු කරලා ගන්නවා වෙනුවට අයිසින් සීනි උනත් මේ විදිහට පාවිච්චි කරන්න. ඉතින් මම දැන් මේකට වෙන ස්වල්ප එකතු කරනවා. දැන් මේ විදිහට තමයි අපේ white glaze එක හදාගන්න ඕන. මම ඊළඟට ඔයාලට පෙන්නන්නම් chocolate glaze එක හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මම දැන් මේ තව සීනි ටිකක් අරන් තියෙනවා. ඉතින් මේකටම මම මේ විදිහට chocolate කුඩු ටිකත් එකතු කරනවා. මම මේ අරගෙන තියෙන්නේ chocolate කුඩු මේස හැන්දක් විතර. ඉතින් ඔයාලට පුළුවන් මේක අඩු වැඩි කරගන්න. මම දැන් මේ ටික මේ විදිහට ටිකක් කවලම් කරගන්නවා.
ඊළඟට මම මේකට කිරි ටිකෙන් ටික මේ විදිහට එකතු කරනවා. ඉතින් අපි අපේ චොකලට් ග්ලේස් එකත් මෙන්න මේ විදිහට හදා ගන්නවා. දැන් අපි බලමු අපේ අර වෙන්න තියලා හදාගත්ත ඩෝනට් ටික කොහොමද තියෙන්නේ කියලා. අනිතින් මේ තියෙන්නේ විනාඩි 20කට පස්සේ අපේ ඩෝනට් ටික. ඉතින් දැන් තියෙන්නේ අපිට මේක ගැඹුරු තිලේ බෙද ගන්න තමයි. ඉතින් මම දැන් මේ විදිහට එළවලු තෙල් ටිකක් දාගෙන අපේ එක රත් වෙන තියාගත්තා. අපි මේක මේ විදිහට පරිස්සමට ගන්න ඕන. ඊට පස්සේ මේ විදිහට මේක හිමීට තෙල් එකට දා ගන්න ඕන අපි. ඊට පස්සේ අපි එක පැත්තක් හොඳට විනාඩියක් විතර මේ විදිහට පැද ගන්න ඕන. මේ පැත්ත රන්නන් පාට වෙනකම්ම. ඉතින් මේ විදිහට එක පැත්තක් බෙදුණාට පස්සේ අපි ඒක මේ විදිහට පරිස්සමට අනිත් පැත්ත හරව ගන්න ඕන. ඉතින් මේ විදිහට දෙපැත්තම හොඳින් බෙදුණාට පස්සේ අපි ඒක මේ විදිහට බා ගන්න ඕන. ඉතින් මේ විදිහට අපි අපේ ඊතුරු ඩෝනට් ටිකත් බෙදගමු. ඉතින් අපි අනිත් ඩෝනට් ටික බෙදෙන අතරේ මම මේ විදිහට දැන් අපි බෙදගත්ත අපේ ඩෝනට් ටික අරගෙන ඉවර වෙලා මේ විදිහට චොකලට් ග්ලේස් එකේ ගාලා මේ විදිහට මේක තියනවා. මේක රස්නියම කරගන්න ඕන. ඉතින් අපි මේ විදිහට අපේ අනිත් ඩෝනට් ටිකත් හදාගමු. ඉතින් ඔයාලට පුළුවන් මේ සුදු පාට ග්ලේස් එකටම කැමති පාටක් දාලා සාමාන්‍යයෙන් ඔයාලා ස්ට්‍රෝබෙරි පාටට කැමති ස්ට්‍රෝබෙරි වලට කැමති නම් ස්ට්‍රෝබෙරි එසන්ස් ටිකක් දාලා ස්ට්‍රෝබෙරි පාටට හරියන රතු පාට කලරින් ටිකක් දාලා රෝස පාටට ස්ට්‍රෝබෙරි ග්ලේස් එක හදා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලා කැමති රසකින් හදා ගන්න පුළුවන්. අනිත් මේ තියෙන්නේ අද දවසේ අපි හදාගත්ත අපේ රසම රස ඩෝනට් ටික තමයි. ඉතින් මම අර කලින් කිව්වා වගේ මම මේ විදිහට රතු පාට කලරින් ටිකක් දාලා මම ස්ට්‍රෝබෙරි ග්ලේස් එකත් හදාගත්තා. ඒ වගේම මේ විදිහට මේ උඩින් දාගෙන තින්නෙත් මම අර හදාගත්ත ග්ලේස්ම තමයි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට නැතුව ස්ප්‍රින්කල්ස් ටිකක් හදාලා ස්ප්‍රින්කල්ස් උනත් මේ උඩින් දාන්න. මම ඔයාලට පස්සේ දවසක කියලා දෙන්නම් ගෙදරදීම කොහොමද ලේසියෙන් ස්ප්‍රින්කල්ස් හදාගන්න හැටි. ඉතින් ඒ වගේම ඔයාලට පුළුවන් ස්ප්‍රින්කල්ස් නැතුව මේකට දැන් මම අද ගත්තේ අයිසිං සුගර් නේ. ඔයාලට පුළුවන් අයිසිං සුගර් නැතුව චොකලට් අරගෙන ඒක ඩබල් බොයිල් කරලා චොකලට් ඉදිරියේ ඩාර්ක් චොකලට් එකයි වයිට් චොකලට් එකයි අරගෙන ඒ විදිහට හදාලා ගන්න පුළුවන් චොකලට් වලින්. ඉතින් අද මම මේ හදාගත්ත ග්ලේස් එක පොඩ්ඩක්වත් ඇලෙන්නේ නැහැ. ඔයාලට පේනවා ඇති. මේක නිවෙනකොට අපේ ග්ලේස් එකත් මේක හොඳට හයි වෙලා තියෙනවා. ඉතින් මම ඔයාලට මේ එකක් කඩලා පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති කඩේ වගේම හරිම සොෆ්ට් එකට තියෙනවා. ඉතින් මේවා හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න. මොකද පොඩි අය එහෙම ගොඩක් කන්න කැමති. පොඩි අය විතරක් නෙමෙයි ලොකු අය වුණත් ගොඩක් කන්න කැමති කෑමක් තමයි මේ ඩෝනට් කියලා කියන්නේ. ඉතින් ගෙදරදීම ලේසියෙන්ම හදාගන්න පුළුවන් දෙයක් තමයි මේක. ඉතින් මම අද කියපු විදිහට ඔයාලා හදාගත්තොත් ඔයාලට පුළුවන් ගෙදර තේ බොන වෙලාවට ඕන වෙලාවකදී මේ විදිහට රසම රස ඩෝනට් වල රස විඳින්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන්. අපිත් එක්ක දිගටම හිටියොත් ඔයාත් මේ වීඩියෝ එකට කැමති නම් පුංචි ලයික් එකක් දාන්න, තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයාගේ වටිනා කමෙන්ට් එකත් පහලින් දාගෙන යන්න කියලා අමතක කරන්න එපා. ඉතින් අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හමුවෙමු. ආයෙත් මතක් කරනවා ඔයාලා අපේ channel එකට එකතුනේ නැති කෙනා නම් දැන් පහත subscribe button click කරලා දැන් අපිත් එක්ක එකතු වෙන්න. අපි ආයෙත් මේ වගේ රසම රස වීඩියෝ එකකින් හමුවෙමු.